අඩේ අඩේ. මං උඹට ගස්සන්නම් මොකේ. ටිකක් ඩැමේජ් කරන්න. මේ ඉමෝට් දාන්නේ. බයි කිරිමල්ලියා ආහා. ඇයි මේ ඉමෝට් දාන්නේ? ඈ? කිසිම එකපාරට මට ගහනවා වගේ කරන් බලන්න. අර ගහලා මේ ඉමෝට් දානවා ඈ. ගාපන් රසන්. මේ අපේ ටීම් ඇයි ඉමෝට් දාන්නේ? ඇයි ඉමෝට් දාන්නේ? අරුණා කොයි ඔර ගහලා දානවා. අඩේ මේ මූ ඉවරයි බා. මැරේ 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 මැරේ. ඒ සඳු අයියේ උන් ඉමෝට් දැම්මේ නෑ. බං අයියේ බොරුවට වලි දාගන්න එපා. බං පෙන්නන්නද? වීඩියෝ එක පෙන්නන්නද බොයිස්? ඔන්න මේ බලාගන්න නොක් කරන නම. මෙන්න නොක් කරන නම මෙන්න මෙහි ඉඳන් එනවා නොක් කරපු එක. ඔන්න මචං ඉමෝට් දාගෙන එන්න මේ. ආ හරි නේද? ඉතින් ඒක තමයි මං කියන්නේ. කියලා මේක බූය මේක බූය බොයිස්. එනවා මං මෙයාට. කිල් 10යි බූය. කියලා ගහන මැච් එක බොයිස් ආ. කියලා ගහන මැච් එක. අද 19,000 ගැහුවා කි. තුන් පේරිල්ලක් අහන්න. සියුස් කිල් 10යි. මොකුත් නෑ කම්බලෝ ඉන්නවා. Head to the vending machine. ඔය ඔය බං. අපේ ස්කොඩ් එකේ ඔක්කොම කිල් 10 10 දාලා ගහන මැච් එක. මාව මග වැටෙන්නේ. කිල් 10 කෙසේ වෙතත් මට කිල් එකක් දෙකක් නැතුව මැරෙන්න වෙන්නේ. තින්නේ තියෙන්නේ. මං මග බං. කොහොමද කියන්නේ? අමාරුයි බං. අද 19,000 ගහමු කරන්න තව 13ක් එපා බං. අමාරුයි බං. පහළ එකේ ගහන්න අද. Enemy dropping close. දවල්ට මේ පැංචෝ. සුතා හායි බං. අනේ මරලා දන්නේ නෑ බං. අනේ මරලාද බං. හලෝ අද හීල් කරනවද මං හීලක් දාන්නද? හීලක් දාපිය. මට හීල් පෙනේ. මට හීල් පෙනිලා තියෙන්නේ. මරුන් බොට් එකේ තමයි කනෙක්ෂන් යන්නේ. සෙල්වන වීඩියෝ හායි. උඹ කොහෙද ඉන්නේ? ලයික් ෂෙයාර් කරමු පොම්ලෝ. මොකුත් නෑ බං ඉන්නවා දිනුවා. ආ හරි. කෑල්ලෙන් කෑල්ලට යන්නේ. ඌ යාළු වෙනවා යාළු වෙනවා යාළු වෙනවා ආදි. මිල්ලා ඉන්නවා කියලා තියෙනවා. උඩ අපේ දානේ තියන් ආදි. උඹ දාන දුන්නා. ඉන්නවා ඉන්නවා කොම්ලෝ ඔමාල්. අඩේ ඉතින් මචං චැට් එකේ ඔය මොනවා චැට් එකේ දාන්න එපා අනිත් අයගේ දේවල් බං. ආව ගමන් පින් එක ලෙෆ්ට් එක. උඹලා සිංහල නෙමේද? ඔය මගේ චැට් එකේ මචං වෙන කට්ටියගේ දේවල් දාන්න එපා හැලෝ. ගන් ටික හොයාගත්ත එක. ඉතින් මේ පහයි හත ධම්මට සි බූය අරුන් පහයි හතයි ගහයි කියලා හිතන ඉතින් එහෙම තමයි. එකට ඉන්නේ කියලා. ඒ වුණාට අපි ගැහුවේ නෑනේ බූය. ඒක නේද? මොනවාද මොනවාද? සීසන් එක පහයි හතයි එක මැච් එකක ඉන්නවා දැක්කම ලොබියට මොනවා හිතනවද කියලා අහන්න. ඔඩ මුන් දෙන්න නෑ එකට ඉන්න මුන් දෙන්න ගහයි කියලා හිතන දේ වුණාට ගහන්න නැතුණා ඉතින් අවුල. එයා කේස් එක. බඩුවක්ද දන්නේ නෑ ඉන්නවා ඈ. බඩුවක් ඉන්නවද? ඔව් බං අර ඔව් කිල් තුනක් ඔය දැම්මා පිට පිට හෙඩ් තුනක්. මේ විශීලගේ නෑ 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 කියලා බලන්නද කියන්නේ? නෑ නෑ ස්පා එකට දාමු. ඒ ඒ ඒ. ආ අසිරු මේ එනිමි එක් ආවා දෙන්න. අම්මා. නෑ නෑ මේ ටීම් අපිත් එපා. ෂුවර්ද මට කෙලෙස් දන්නේ නෑ මට. නෑ මූ බං මේ මගේ පස්සෙන්මනේ බං. ආවට බෑ. අඩේ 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 අඩේ. මං උඹට ගස්සන්නම් මොකේ. ටිකක් ඩැමේජ් කරන්න. මේ ඉමෝට් දාන්න බයි බයි කිරිමල්ලියා ආහා බ්‍රෝ. ඇයි මේ ඉමෝට් දාන්නේ? ඈ? කිසිම එකපාරට මට ගහනවා වගේ කරන් බලන්න. අර ගහලා මේ ඉමෝට් දානවා ඈ. ගහපන් රසන් ගහපන්. Hi guys, අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ 1xBet app එක ගැන. ඔයාලට මේ app එකෙන් ක්‍රිකට්, ෆුට්බෝල්, රග්බි, ටෙනිස් වගේම IPL match live බලලා ඒවට ලන්සු තියන්නත් පුළුවන්. උදාහරණයකට අපි ගමු ක්‍රිකට්. 6 ඒවා කීයක් ගහයිද? 4 ඒවා කීයක් ගහයිද? මොන ටීම් එකද දිනන්නේ? ඒවට ලන්සු තියන්න පුළුවන්. තව මේකේ ඇතුලේ පොඩි පොඩි ගේම්ස් තියෙනවා. මේවට අමතරව BMW car, iPhone වගේ වටිනා තෑගි රැසක් දිනා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලා පළවෙනි පාර රෙජිස්ටර් වෙද්දි මගේ ප්‍රොමෝ කෝඩ් එක භාවිතා කළොත් ඔයාලට බෝනස් මුදලක් ලබා ගන්නත් පුළුවන්. iPay, UPay, bank app වලින් ඔයාලට සල්ලි දාන්න වගේම ඒ වෙලේම ඔයාලා දිනන සල්ලි ඔයාලගේ අතටම ගන්නත් පුළුවන්. රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඇති. ඔයාලා try කරලා බලන්න. ඕකටත් ගහපන්. කොහෙද ඉන්නේ? අපි පල්ලෙහා පල්ලෙහා ෂොප් එක ළඟට ගියා. ෂොප් එක ළඟට ගියා. උඹ ගහපන් එකයි ඉන්නේ තනිය ඉන්නේ. ඔතන එක ඔතන කියලා දැම්මද? ඔව් දැම්මා. මං ඔය ගහපන් ඕකට. ඒ ෆක් බං. ඌ මේ ටීම් ඔක්කොම බං. ඌ හීල් කරගෙන බං. තව එකෙක්. මං හිලා තව. ඒ ඔය එනිමි එනිමි එනිමි. මේ අපේ ටීම් එක ඇයි ඉමෝට් දාන්නේ? ඇයි ඉමෝට් දාන්නේ? අරුණා කොයින් 600 තියෙන කවුද කොයින් ටික තියන් ආර තියෙන ඔක්කොම ටික උඩේ. ඔව් වරෙන්. සියුස් කොයින් ටික ඉල්ලගනි. දන්න එකපාරම ගහලා අයියේ. ඒක තමයි. අරුට නම් ගහන්නත් වෙනවා. ඔව් බං. අනිත් පැත්තට එකක් ගහන්න. ඒ ඒ ෂොප් එක පේන්නේ නෑ නේ බං. I don't know what the hell. 80ක් දැම්මා. ඒ අරු ඒ පේන්නේ නෑ පකෝ. අල්ලපන්. ඒ මුලට එන්න ඔය ඇවිල්ලා තියෙන්නේ. ඈ? අල්ලපන්. පාරයා. පොයින්ට් එක ගහපන් එන පොයින්ට් එක ගහපන්. ඒ සඳුනා උඹට ඒ සීන් එක නෑ නේ බං. මොකද්ද? මම 5 එකෙන් බං ගහන්නේ. පොයින්ට් පෙන්නන්න සීන්. මං 5 බං ගහන්නේ. පෙන්නන්න තියෙන්නේ. චාර්ජ් මේකට වරෙන්කෝ. ඔව් මේ එනිමියත් රින්ග් එක දන්නේ මේක ඇස්සට බං. මේක අස්සට රින්ගොත් ගහලා දාපන් ඉතින් වෙන කරන්න දෙයක් නෑ නේ ඉතින් බං. අනේ අනේ මේ ඌ යන්න අයින් යා. ආ නේ පොඩ්ඩක් පැත්තේ ඉන්න. දුරින් ඉඳන් උම්ම යෝෂිත් ආයි බං. ඊයා බං. දුරින් ඉඳන් උම්ම දිහා. ආ. දීපන්. මේ මං ඉමුලට අනිත් එක එන්නේ. දෙනවා මං. හෙල්මට් එක ගලවලා යන පෑන් පාරක් පරයට. අඩේ ඕනේ කියලා. මේ මෙහෙ වරෙන් ඔය කොහෙද යන්නේ? ක්ලොක් ද යන්නේ ඔබ? නෑ නෑ වැරදිලා ගියේ. ක්ලොක් කැමන් ක්ලොක් කැමන් යනවා. ක්ලොක් කැමන් වෙන කරන්න දෙයක් නෑ. ක්ලොක් කැමන් හැරෙව්වා. බලන්කෝ ආයි හැරුණා බං බං. මේ මේක ටීම් වර්ක් එක ගහමු මේක බූයා ගහන්න ඕනේ. අර මේ කවුද එන්නේ දන්නේ නෑ බං. මට මරලා නම් බලන්නමයි ඕනේ බං මුගෙන. ඌ උඹ මරලා නම් බලයිද? ඒ මේ මං ගාවට එකෙක් එනවා මං ගාව මල්ලි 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 ඉක්මනට ගන්න එකක් ගනි. මේ මං ගාවට එකෙක් එනවා ගහපන් ගහපන්. මට ගන්නේ දියා මට ගන්නේ දියා සුද්දා. ඔය තින්නේ. එන්න දියන් එන්න දියන් එන්න දියන් උඹ යමන්කෝ. මේ පැත්තෙන් ඔයි බඳ ආ අර එන්නේ අර එන්නේ ගහව ගහනවා නම් ගහපන් අර උඹ ඉතින් දෙකේ සොටින් ඉතින් ඔය ස්කෝප් එකක් දාලා ගහන්න. ආ එනකො. මෙතන ෂේප් එක ලූට් කරගනින්කෝ. Got a gun. මේ දැන් බැස්සා. මල්ලි දැන් බැස්සා. හරි ගහ. අයියෝ ෆයර් කරලා ඉන්න දැන් පෙන්නනවා මූ නම් අමු අමු. ෆයර් එකක් ගියා බං. ආ මේ මගේ උඩ ඉන්නවා මගේ උඩ ඉන්නවා මේ. මෙතන ඉන්නවා මෙතනත් ඉන්නවා. මං ළඟ වලියා. මේකේ ආවම මං ලැග් වෙනවා. අඩෝ අවුලක් නෑ බං. මොකෝ බං FPS එක නැත්තේ? මල්ලි උඹලා ඉන්නවා ගහපන්. ඔව් බෑ බං. මැරියා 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 600 දාන්න 600 දාන්න. මං දාන්න මං දාන්න මං දාන්න මෙතනට බෑපන් මල්ලි මෙතනට බෑපන් සපෝට් එකක් ඕනේ. මොකෝ බං මේ FPS? අයියෝ ෆක් බං. මේ කිලත් විද්ද බං හුත්ත. මෙතනට බහින්න එපා මල්ලි. කිල දාගත්තේ නෑනේ බං බිජ්ජක් කර මාව අල්ලපන් සියුස්සා. එළ දාපන් දාපන්. බැට්මෑන් මං ගාව. දැන් චූටි වැඩි කියලා. ඒ උඹලා දෙන්නටම ෂොප් පෙන්නන්නේ නෑනේ සියුස්. උඹට පෙන්නන්නේ නෑනේ. නෑ නෑ මං වැරදි ඉමුලේටර් එකෙන් ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඉතින් අල්ලන්නේ කොහොමද? ඔව්. හරි දැන් ආය ආවා අරගෙන. ආ. තාමත් අර නැද්ද බං? දැන් හරි. බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. සීන් එකට ඉන්න එපා. මේ කට්ටියට බැයිද බං මේ ක්ලොක් එන්න පොඩි සපෝට් එකක් දෙන්න බැයිද? මේ රීස්ටාර්ට් කරගෙන ඉඳන් මං දැන් FPS යන්නේ. කමෙන්ට් කියවපන් මගේ කියලා දාන්න. කියවන පොඩ්ඩක් ඉඳන්. කියවන. මේ ළඟ වා. Go for the arsenal. මේ මූ ඉන්නවා ටීම් අප් කාරයා. මේ උඹලා ක්ලොක් පැත්තට එන්නේ නැද්ද? උඹෙන් ඈත් වෙන්නේ මේ. මේ ඔක්කොම අර ඉතින් ක්ලොක් පැත්තට ඔක්කොම එනවා. ක්ලොක් මේ ක්ලොක් වල සෙට් එකට ගහ ගන්න ඕනේ බං. ගහනවා ගහනවා. මේ මේක ටීම් වර්ක් එක ගහලා දියන් ඈ මේ මැච් එක මට ටීම් වර්ක් එක ගහලා දියන්. මේ නැත්තම් මේ ගැහුව නැත්නම් වැඩක් නෑ මේ මැච් එක නම් ඈ. ඔව් මේක ටීම් වර්ක් මේ මේ මෙහෙන් එනමි. මේ මෙහෙන් මාව රෂ් කරනවා මාව රෂ් කරනවා. මාව රෂ් කරනවා හැලෝ. මට සපෝට් එකක් දෙනවද දෙනවද? ටක් ගාලා යන්න ඕනේ, ටක් ගාලා යන්න, ටක් ගාලා යන්න ඕනේ. අපේ කට්ටිය මෙම. 200 ගානක් දුර ඉන්න. හරි මාව රෂ් කරනවා මාව මේ ඉස්සරහින් රෂ් කරනවා. එනේ උන්ට ගහලා දෙන්න ඕනේ නෑ. පොඩ්ඩක් ඉන්න බං. හරි එකෙක් ඉවරයි. දොල්ලෙක් ඉවරයි. දාපන් කිල්ල දාපන්. ඔයාලා ආවක් කරන නේද? ඒ මාව රෂ් කරනවා බං. හරි රොමින්ද. මේ ෂොප් එකට යන්න දෙන්න එපා ෂොප් එකට ඒ අඩේ ෆක් බං. ආ මේ අම්මා ඒ අපේ එකෙක් බං. ඒ අඩේ ඌවා මටද බං ගහන්නේ? අඩේ ෂොප් එකට යන්න දෙන්න එපා. දැන් මේ හුයියත් එක්ක නම් කරන්න බෑ මේ වැඩේ. ඇයි අපේ කාද ගැහුවේ? නෑ අපේ ගණේ මේ මා හිලා දාලා. මැර උඹ මරනවනේ. මැරෙන්න මැරෙන්න මැරෙන්න. ඔබ අරෝගේ වැඩේ කරා. ඉන්නවනේ. ඔතන ගහලා දානවා. අඩේ මේ මූ ඉවරයි බං. මැරේ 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 මැරේ. පොයින්ට් තියෙනවද මන් ළඟ නෑ. තියෙනවා තියෙනවා අල්ල. රසාන අල්ලපන් ෂොප් එකට ඊ ඈ. මැරියා හරි මැරියා. ෂොප් එකට එයි, ෂොප් එකට එයි. අඩේ උන්ගේ දෙන්නෙක්ට ගැහුවා බං. අඩේ ඔතන ගහපන්කෝ සියුස්, ඔතන ගහපන්කෝ සියුස්. ෂොප් එකට එන්න දෙන්න එපා ගහපන් මල්ලි දැන් එකෙක් බහිනවා උඩින්. ආ අපේ එකාද? මේ එන්න දෙන්න එපා ඈ. එන්න දෙන්න එපා ගහලා දාපන්. අඩේ උන්ගේ දෙන්නෙක්ට ගැහුවා බං වයි බං. කොහෙද බං? අරින්නේ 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 මුල්ලේ අරින්නේ ත්‍රිවිල් එක ගාව. මේ පිටිපස්සෙන් යනවා පිටිපස්සෙන් යනවා දෙන්නෙක් ඉන්නවා ඈ. පිටිපස්සෙන් යනවා මේ සෝන් එකට යනවා බං. ගහපන් එලෝලම ගහපන්. ඔය ගෙදර ඉන්නේ ඉස්සරහ අර ගහපන් ගහපන්. ගහපන්. ඒ වෝල් එක ගහ. අර දෙන්නෙක් ඉන්නවා තා. ඒකත් එකයි. එලකිරි බං. අර වෝල් එකේ කාට එකයි. ඔන්න ඕකට ගහපන්. එලෝලම ගහපන් එලෝලම ගහපන්. සෝන් එක ඔළුව විතරක් ඇවිල්ලා තින්නේ. වාසියෙන් ගහත ඒ ඕකට. එලකිරි බං. වයිප් නේද? වයිප් වයිප්. ඉමෝට් දැම්මා බං. ඉමෝට් දැම්මා බං මට. ලයික් 200 කරමු කියලා දාලා තියෙනවා. ලයික් 200 අපි දැම්මේ නෑ මොකොත්. කට්ටිය ෂෙයා පාර. අපි දැම්මේ නෑ මොකොත්. බිල්ලාගෙන් කෑවනේ දැක්කනේ මචං. ඩිස්කෝඩ් ඩයිව්. මින් ඇහින්නේ කියලා වගේ. දැන් හරිද දැන් හරිද බ්‍රෝ? මේක ආයෙ රිස්ටාර්ට් පරත්තාගෙන ඉන්නවා බං කේස් නෑ බං. නෑ නෑ බ්‍රෝ. හායි කිව්වා සනික හායි ඒ එක්ක අර අතලේ ටිකක් පුරාට අරක තමයි සීන් එක ඈ ටිකක්. ඔව් පාඩුයි බං. ෆන්ඩ් වෙනවා. කේස් හොඳටම. හොයාගන්න බෑනේ බං. කොහෙන්ද වදින්නේ කියලා හොයාගන්න බෑනේ බං. මිහිරාගාව. ගහන්න නෑ මචං අන්තිම එක ඉන්න ඔන්න ඔය යයිනේ කියලා ඔහොම ඉන්නවා ඉමෝට් දැම්මා බං. උඹලා දැක්කනේ චැට් එකේ. මේ එනිමි ඉන්නවද කොහෙද? ඩ්‍රෝන් එක කියලා දෙන්න. වාසිය. ඒ අර එහෙන් ස්කොඩ් එකක් යනවා බං අර. වයිට් වයිට්. රිස්ටාර්ට් පරත්තාගෙන ඉන්න. ඒ මේ උඩින් ගහන්න එපා. මේ මෙතන මේ මම ඉස්සරහා මේ. ලයික් කවුන්ට් එක දානවා. ඒ මට සපෝට් එකක් ඕනේ බං. එල. එකාද හිටියේ? එකයි නේ හිටියේ AWM එකක් තියෙන්නේ. මේ පැත්තේ නෑ. අඩෝ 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 විදුර ගියා. රේට් ගන් එකක් අරන් දියා. දාගන්න. ආ රසන් දාගන්න. රසන් මේ මාත් දෙන්න නේට් ටිකක් ආ. බල බල බල. ආ ආ නේට් මේකටත් ඕනේ. මේකෙත් නේට් ඩැලෝ. කලින් මැච් එක දුන්නා නේ හරියට. ඔව් බං දැන් අත් ගමු. මේ මට මේ ට්‍රීට් ගන් එකක් අල්ලනවාකෝ. සියුස් මේ කවුද මේ? සියුස් සීමන් එකක් අරන් දෙන්නද? තියෙනවා බෝට් එක. ඔව්. ආ මේක ගන්න. හරි. අපේ PC spec දාලා තියෙන්නේ දැන්. කෝ බං? හැලෝද? ට්‍රීට්මන්ට් එක මේ. එකමාරක් ඇරිලා. මාත් මේ ළඟදී බං ඉතින්. මං ඔයාට ආසයි. හරි RJ කොල්ල පල පල. හායි. පලි සෝන් එකට පොඩ්ඩක් ගිහිල්ලා වරෙන් අනිත් මේ ට්‍රීට් එක මේ RJ ට දාලා වරෙන්. දාලා තියා. හරි තියෙනවා. අයෝ ගැහුවා කිනි. මොකද? උඹ දාගන්න ඉතුරු ටික. අන්න පුළුවන් බං. මේ ජොබ් එකක් හදන්න විදිය කිව්වේ නෑ. ෆ්‍රීස් තියෙනවා ෆ්‍රීස් තියෙනවා ෆ්‍රීස් තියෙනවා. මම දා. පලයන් දිලු. මේ මගේ ඩැමේජ් කීයද බං? ඩැමේජ් 3000යි ඔය. ඔය කැම් එක අයින් කරන්න damage, damage තියෙනවා. ඩැමේජ් තමයි දාගන්න ඕනේ. ඒ මොකෝ චින්තන. ඔහොම ඉඳපන්. පස් වෙන්න ඕනි එකක් බං උඹේ. ඒ මූට ගහන්න එපා. එහෙම කියන්නේ ඉතින්. මේ හරි මේ මූට මෙඩි ගහ ගන්න කියපන්. ආ මේ කටීමක් වෙලා නේ. ඔව්. මගේ පෙට්ටි ස්කිල් එක මොකද්ද? මෙඩියක් ගහලා ඉතින් එතන පෙන්නන එක බං. මේ ස්නයිපරේ තියා AWM නැද්ද? AWM නැද්ද කාගාව? පොඩ්ඩක් මෙඩි ටික දුන්න නෑ බං නෑ බං. AC ගෙඩියක් තියෙනවා. AC ගෙඩියක් තියෙනවා. 200 ඇතුළට ඇදලා නෑ මං. ගහනවා. ගහන්නද? 200 නෑ බං. Team wipeout. Damage 400 වුණාද කියලා නම් දන්නේ නෑ බං. බලාගෙන සෙට් එකම බොයිස් කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු මචං. නෑ නෑ හැඩෝ ලයිව් බල බල ඉන්න එතකොට පොතක් දවස් ටික විතරයි. දවස් තව හයක් විතර ඇති. ඒ සඳු අයියේ උන් ඉමෝට් දැම්මේ නෑ. බං අයියේ බොරුවට වලි දාගන්න එපා. බං පෙන්නන්නද? වීඩියෝ එක පෙන්නන්නද බොයිස්? ඔහොම ඉන්න මං වීඩියෝ එක පෙන්නන්නම්. මේ තව මැච් එක දාපන්කෝ. අයි මං නෑ ඉමෝට් දැම්මේ නෑ ලෝ ඔහොම ඉඳලා නෑ ඉමෝට් දැම්මේ නෑ ලෝ ඔහොම ඉඳලා. ඇයි මැච් එක කැන්සල් කරන්න ඕනද? නෑ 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 දාපන් දාපන්. ඔහොම ඉඳන් බොයිස්. හෙලෝ අනුජ හෙලෝ හෙලෝ. පලයන් සනිත. අවුරුද්ද බං හයිප්. තමිද වායේ. පැකින් කරලත් නෑ බං උඹ. කොහෙද නෑ බං විතර. ඉස්සර කෝ ඉස්සර නෑනේ. අනේ ඔය ඉතින් එట్ట ගැම්මක් කලමු සුද්දෝ. සබ් කවුන්ට් එකට පොඩි ගාණක් VJ එක GTX 908ක් නෑ බං. 4600 කරන්න. රටාවත් හම්බෙන්න පුළුවන් ද පලයන්. ඉතින් ඉමෝට් දාපු තැන පෙන්නන්නම් මේ. ඔන්න බලන්න මේ නොක් කරන්නේ කවුද කියලා බලන්න. අනේ මන්ද බං. නොක් කරන්නේ මේ නොක් කරන නම මේ ඔන්න මේ බලාගන්න නොක් කරන නම. මෙන්න නොක් කරන නම මෙන්න මෙහි ඉඳන් එනවා නොක් කරපු එක. ඔන්න මචං ඉමෝට් දාගෙන එන්න මේ. ආ හරි නේද? 98යි බං. ඔන්න ඒක මේ නැත්තම් අම්බෝ කියනවනේ මේ ෆයර් කරනවා අරකයි මේකයි කියලා. අපි සද්ද බද්ද නෑ. කැම් දැම්මා විතරයි සීන් එකට එනවා කියලා දෙනවා. අරක පෙන්න. අපි ඉමෝට් මොකුත් දැම්මේ නෑ. අපි ගැහුවා ඉවර කරා එච්චරයි. මෙතුල හයි. අඩ අඩ සමන් කුමාර් බලයන්. දැන් ඔය ඉමෝට් දැම්මේ නෑ කියන කට්ටියට ඔන්න පෙන්නුවේ.